lead the web news. വെടമാവതാല് അതിഗൗരവനീയ വന്ദനീയ പൂജനീയ മഹാസംഘരത്നയെ അവസരായി മിത പേരോബയമതു അപഹിതവത് മഹാൻ സമരനായക മെതുമനി മേ അവസ്ഥാവട സഹഭാഗി വി സിറ്റിന അപഹിതവത് സീലുമ ഗരു പാർലമെന്റു മന്ത്രി വരുണി ഈ വഗേമ അപ്പഗേ ആരാധന മത മേ അവസ്ഥാവട സപമിന സിറ്റിന വിയത് സീലുമ സംഭാവനീയ അമുത്തനി ഈ വഗേമ ഹിതവത് മൗരുണി പിയവരുണി സഹോദര സഹോദരിയനി ഒബ സീലു ദിനാഗിൻ അവസരായി രാമ രാവണൻ സഹ വിഭീഷണ നൂതന കഥാവക്കിയ കൃതിയ മേ അവസ്ഥാവേ ലിതക്വീമട്ട് മാ കൽപ്പന കലി അപ്പ മൂന്ന് ദീ തിബിന് രാജ്യാഖ്യട്ടിയട്ട് മൂന്ന് ദീ തിബിന് ജാതിയാഖ്യട്ടിയട്ട് മൂന്ന് ദീ തിബിന് തത്കാലീന അഭിയോഗിയെ പിലിബന്ധവ് അപ്പേ സമാജത്തുള്ള സഭാ സംവാദ കഥികാവ എത്തിക്കറുകനീമേ പരമാർത്ഥി ഉപദാനവാ മിറ്റ വസര കീപേകട്ട് പെരത്തിബുന മൈദാൻ അറകലിയ കീല അറകലിയാ യുക്രൈനി അത് യുക്രൈനെ കൽകി വന്നേ പശ്ചാത് മൈദാൻ അറകല അവധിയ ഏ മൈദാൻ അറകലിയൻ പാര കപ്പുവേ പാര കപ്പണ ലഭുവേ റുസിയാവ് സഹ യുക്രൈനെ അത്ര നൊണവത്തിന യുദ്ധ കേട്ടുമക്കട്ട് അത് യുക്രൈൻ വൻ തമാങ്ക ദിവനി വട്ടിന അകനൂറ് അഹിമിമേ പർജനയെ എതിരിപ്പിട്ട് ഈ നഗര അത്തഹര പലായന തത്വക്കട്ട് പത്തുലാത്തി വരുന്നു മൈദാൻ അറകലിയ അറകലിയൻ പശു അവധിയ യുക്രൈനേറ്റ് യുദ്ധയാക് നിർമ്മാണ കരുതുന്ന വകേ ഗാലുമൂദ്ര അറകലിയൻ പശു അവധിയ ജീവ ഉണ്ട് നുമത്തി യുദ്ധയക്കെട്ട് ശ്രീലങ്ക രാജ്യ ഗുതുറുകോട്ട് തിബിന എക്കമ വെനസ് അത്തന വെടിഹണ്ട ഹൈനവാ ബോംബ ഹണ്ട ഹൈനവാ യുദ്ധ തീവ്രതാവേ ഹൊതിൻ തെനിനവാ ഇട്ട് സാപേക്ഷവ മെത്തന വെനസ് മെഹി സിതുവിന യുദ്ധേ വെടിഹണ്ട നഹ നമുത് ഇക്തരാകാരേക്ക് മൈദാൻ അറകലിയൻ പശു യുക്രൈനേട്ട് അത്തു ആകാരേ ഇരണ മക്കറ ശ്രീലങ്ക രാജ്യ രഗന അമിന്തി ബിന ഉപദാനായി മൈദാൻ അറകലിയ കാഗേ തീര പിട്ട പതാക്ത് കാഗേ തീര രചനാവാക്ത് കേന ഉപദാനവ യുക്രൈനിയ സമഗ റുസിയാനു ഗെട്ടുമ എറംബി മാസ ദികക് അതുലത സാമം സാകച്ച ആരംഭ വെച്ച വിലാവേ റുസിയാവ് യോജന കരാ യുക്രൈനേറ്റ് കാരണ കീപ്യാക് ഇട്ട് എക്കങ്ക നം മേ യുദ്ധ അവശ്യനായ കേല കാരണ കീപേ തമായി കാക് നേറ്റോ സാമാജികയക്കു നൊവിയുതുയി ദേക്ക് ന്യൂട്രൽ റട്ടാക് ഏകിയാൻ കിസിമ പാർശ്വേക്കട്ട് ഗതിനോവന രാജ്യ ഖട്ടിയേറ്റ് കട്ടയുത്തു കൊല്ലുതുയി ഏ കൊന്ദേശി ദേക്കട്ട് എക്കങ്ക നം യുദ്ധേ നത്രകല ഹാക്കി നമുത് മഹാബ്രിത്താന്യ അഗ്രാമാത്യവരായ വിലാപി യുക്രൈനേറ്റ് ഗിഹില്ല അത് ഇന്ന് യുക്രൈനെ മോട് ജനാധിപത്യത്തിട്ട് മോടക്കി അന്നത് ബെഹ ജനാധിപത്യത്തിട്ട് കിവ അമ്പല സമൂതി വരട്ടെ അന്നിപ്പാ യുദ്ധേക്കരാൻ അപ്പി ഓണക്കണ സഹയോഗ്യത അത് അമേരിക്ക എക്സ ജനപദയും അവ്യായുധനകം യുക്രൈന് ഹമുദാവ് ബലാഗിന് ഇന്നവ ഈ അത്ര തുറ റുസിയാനു ഹമുദാവാൻ യുക്രൈനെ ദവസിന് ദവസാത്പാത് കരുകാനുമിങ് ഇന്നു പശ്ചാത് ഗാലുമൂതർ അറകുല സമയം അപ്പട്ട ഗിനദിന യുദ്ധ മുഖാത് പശ്ചാത് ഗാലുമൂതർ അറകുല സമയ തമായി മേ വർത്തമാന വിഭീഷണ അത്തട്ട പാലനയ പത്കരതു വിഭീഷണക്കാന്നെ രാമായണേട്ട് അണുവ് രാവണാകിയ സഹോദര രാവണാവ പവാദുൻ സഹോദര റണിൽ വിക്രമസിംഗ കിയാനെ ഗോട്ടാബേഗി സഹോദര നൗനാ
සංකේතාත්මකව මේ විභීෂණට පශ්චාත් ගාලුමුදුර අරගල සමය විසින් තමයි රාජ්‍යයේ බලය හිමිකර දී තිබුණේ. දැන් විභීෂණගේ අතේ තියෙන න්‍යාය පත්‍රය මොකද්ද? අපි දන්නවා ඊයේ පෙරේදා ඇමරිකාවේ එක්සත් ජනපදයේ මීළඟට ලංකාවට එන්න ඉන්න තානාපතිතුමිය ඇමරිකාවේ එක්තරා සෙනෙට් සභාවේ කමිටුවකට කැඳවපු අවස්ථාවේදී ඒ කමිටුවේ සඳහන් කරලා තියෙනවා එලිසබෙත් මහත්මිය, ජූලියා චන් වෙනුවට එන්න නියමිත මහත්මිය, ඇය කියලා තියෙනවා ශ්‍රී ලංකාව ඉන්දු පැසිෆික් කලාපයේ ඉතා වැදගත් රාජ්‍යයක්, ඉන්දු පැසිෆික් උපාය මාර්ගයට අනුව ඉතා වැදගත් රාජ්‍යයක්. චීනේ පර්යේෂණ නැව් ශ්‍රී ලංකාවට එන එක නතර කරන්න අපිට පුළුවන් වුණා, අපි ඒ වෙනුවෙන් කටයුතු කළා කියලා. තව නොබෝ දිනකින් මේ ලංකාවේ තානාපතිනිය හැටියට වැඩබාර ගැනීමට නියමිත එතුමිය තමයි ඒ පවසන්නේ. ඒතොර පශ්චාත් ගාලුමුදුර අරගල සමයේ ඇමරිකා එක්සත් ජනපදයට පුළුවන්කම ලැබිලා තියෙනවා ශ්‍රී ලංකාවට එන්න ඕන නැව මොනවද, එන්න ඉඩ නොදිය යුතු නැව මොනවද කියලා තීරණය කරා. අපි දන්නවා වර්තමාන පාලනය එක අවස්ථාවක චීන පර්යේෂණ නැවකට එන්න කියලා ආරාධනා කරා, අනුමැතිය දුන්නා. එන මගදී ආයි කිව්වා ඇතුළු වෙන්න බෑ කියලා. ඒගමන මාලදිවයිනට ගිහිල්ලා ඒ නැව ජාත්‍යන්තර මුහුදු තීරයේ මොනාහෝ කටයුතු වල නිරත වෙලා ගියා. නමුත් එහෙම පිටත් වෙන්නේ ලංකාවේ අනුමැතිය ඇතුව මගදි තමයි ඇමරිකා එක්සත් ජනපදයේ බලපෑමට අනුව මේ මෙතුමිය කියන විදියට ලංකාවට පැමිණීම නතර කරන්න කටයුතු කරන්න. වික්‍රමසිංහ මහත්මයා මගේ හැඳින්වීමට අනුව විභීෂණ අතට බලය දුන්නා. ඒ ගාලුමුදුර අරගලයේ විසින් ඒ සියලු ක්‍රියාකාරකම් විසින් ඔහු අතට බලය දුන්නා. එතනින් පසුව බටහිර රටවල් හෝ ඒ ඊට පෙර ලංකාව පිළිබඳව ඉතාම දැඩි ආතතියෙන් කටයුතු කරපු රාජ්‍යයන් ඉන් පසුව එවැනි හැසිරීමක නිරත වෙන බව අපට පේන්නේ නැහැ. මං දැක්ක මෑතකදී ලංකා දූෂණයට විරෝධී දූෂණයට පිටු දකින නීති සම්පාදනය කිරීම සඳහා මං දැක්ක අයිලන්ඩ් පත්‍රයේ මට මතක හැටියට නීති සම්පාදනය කිරීම සඳහා USAID එකකින් ඩොලර් බර ගාණක් දීලා තියෙනවා නීතිඥ සංගමයට. නීතිඥ සංගමයේ සභාපති ලේකණුයි එකෙන් සැරලිකුතු ප්‍රමාණයක් ඒ දෙන්න බෙදාගෙන. ඊට අමතරව තව නීතිඥවරු 4 දෙනෙකුට ඉතුරු ටික බෙදලා. ඒ කියන්නේ දූෂණය ලංකාවේ දූෂණය වළක්වන නීතියක් සම්පාදනය කරන්න USAID එක දෙනවා ඩොලර් නීතිඥ සංගමයට. නීතිඥ සංගමයේ සභාපති ලේකණුයි ඒකේ මං හිතන්නේ එක්කෙනෙක් ලක්ෂ 40ක් 60ක් වගේ ගාණක් දෙන්න බෙදා ගන්නවා. ඉතුරු තව 3 දෙනෙකුටත් බෙදාගෙන මේ දූෂණය පිටු දකින නීතිය හදනවා. දැන් USAID එක නීතිඥ සංගමයට විතරක් නෙමෙයි මේ මුදල් දෙන්නේ. දැන් මේ දවස්වල සමහර YouTubersලට USAID එකේ මුදල් පොම්ප කරනවා. අර මොකද සංක්‍රාන්ති ලිංගිකයන්, ඒ කියන්නේ ලිංග විපර්යාස කර ගැනීමට තියෙන අයිතිය. ඒ කියන්නේ දැන් මම මගේ පුතේ පෙරවදනේ විශේෂ බුද්ධිමතුකගේ උපුටා ගැනීම කීපයක් ඉදිරිපත් කළා තියෙනවා. ඒ USA එකට එන්න කලින් USAID එක ඒ YouTubersලට සල්ලි දෙනවා. දැන් වෙන මොකටවත් නෙවෙයි, මේ හොඳට ඉන්න පිරිමි ගෑණියෙක් බවට පත් වෙන්න විදිහ මනසක් හදන්න, හොඳට ඉන්න කාන්තාවන් පිරිමි බවට පත් කරන්න මනසක් හදන්න. මේ ඉපදෙනකොට ආපු මොකක් හරි ලිංගික උරුමය අනන්‍යතාවය වෙනස් කිරීම සඳහා කතිකාවක් හදන්න. ඔබට පේන ඇති මේ දවස්වල ලංකාවේ YouTube නාලිකා සම බුඩක් ඒවා ඒ වගේ කරගත්තු අය ඇවිල්ලා ලොකු ලොරි ටෝක් දෙනවා ඒකේ තියෙන
වටිනකම වැදගත්කම ඒක ලොකු රැඩිකල් ද ඒ ඒ ඒව පිළිගන්න ද මේ පුතේ මම රුසියානු දාර්ශනිකයෙකුගේ ඇලෙක්සැන්ඩර් ඩුගින් එතුමාගේ පොත් ඇමරිකා එක්සත් ජනපදය ඇතුළු යුරෝපයේ තහනම් එතුමාගේ පොත් කිසිවක් ඒ රටවල්වල විකුරන්න බෑ එතුමාගේ එකම දියණිය වාහනේ ඉඳද්දි වාහනේ අටවපු බෝම්බයක් පුපුරලා මරා දැමීමට ලක් වෙනවා ඒ එතුමාගේ අදහස් නිසා මිසක් වෙන දෙයක් නිසා නෙවෙයි සමහරු විශ්වාස කරනවා ජනාධිපති බ්ලැඩිමිර් පුටින්ගේ උපදේශකෙක් හැටියට ඔහු හඳුන්වනවා නමුත් ඔහු එහෙම නිල උපදේශකෙක් හැටියට කටයුතු කරන කෙනෙක් නෙවෙයි මම හිතන්නේ ඔහුගේ අදහස් ඔහුගේ දාර්ශනික කියවීම් ජනාධිපති පුටින්ගේ දේශපාලනයට බොහෝ දුරට බලපානවා වෙන්නට ඇත දැන් මම කියන්නේ දැන් විභීෂණ අතේ තියෙනවා න්‍යාය පත්‍ර දෙකක් රනිල් වික්‍රමසිංහ අතේ තියෙනවා න්‍යාය පත්‍ර දෙකක් දැන් USA එක අර යූටියුබර්ස්ලට සල්ලි දෙන්නේ දැන් වෘත්තීය ඡායාරූප ශිල්පීන් ගාව වත් නැතිතරම් වටිනා කැමරා තියෙන යූටියුබර්ස්ලා ඉන්නවා USA එකේ ඒ තරම් බඩු සප්ලයි කරලා තියෙනවා කැමරා උපකරණ දීලා තියෙනවා ඒ කියන්නේ අපි හිතමු දැන් ලංකාවේ ඉන්න හොඳම වෘත්තීය ඡායාරූප ශිල්පියා අහවලා කියලා ඔහු ගාවත් නැහැ ඒ තරම් වටින කැමරා. ඊට පස්සේ මේ මේ ඩුගින් කියන එහෙම නැත්නම් රුසියානු දාර්ශනිකයා ඔහු පෙන්වා දෙනවා නව ලිබරල් වාදයේ අපි මේ ජීවන ලිබරල් වාදී යුගයේ දැන් අන්තිම දුම්රිය පොළ කරා අපි ගමන් කරමින් ඉන්නවා කියන්නේ. ඔහු පැරණි ලිබරල් වාදයයි නව ලිබරල් වාදයයි කියලා දෙකක් මේකෙදි අර්ථ දක්වනවා. ඔහු මෙන්න මෙහෙම කියනවා. ලිබරල් වාදය තවත් විදියකින් සරලව විස්තර කරන්නේ නම් පුද්ගලයන් ඕනෑම ආකාරයක සාමූහික අනන්‍යතාවයකින් මුදා ගැනීම ලිබරල් වාදයයි. පුද්ගලයන් ඕනෑම ආකාරයක සාමූහික අනන්‍යතාවයකින් මුදා ගැනීම ලිබරල් වාදයයි. ලිබරල් වාදයෙන් නිදහස් වීමට තිබුණේ සාමූහික අවශ්‍යතා දෙකක් පමණි. පළමුවෙන් ලිංග අවශ්‍යතාවයයි. ලිංග අවශ්‍යතාව සාමූහික අනන්‍යතාවක්. ඔබ සාමූහිකව පිරිමි පක්ෂයට හෝ ගැහැණු පක්ෂයට අයිති වූ ලෙස වර්ග කෙරෙනවා. ඒ අනුව සාමූහිකත්වයෙන් වෙන්නේ ඔබට තනිව සිටීමට හැකියාවක් නැහැ. එහෙත් දැන් ස්ත්‍රී පුරුෂ භාවයෙන් මිදීමත් පුද්ගල විමුක්තිය ලෙස සැලකීමට පටන්ගෙන තිබෙනවා. මෙම මතවාදය සංක්‍රාන්ති ලිංගිකයන් LGBT සහ නවාකාරයේ ලිංගික පුද්ගලවාදයකට හේතු වී තිබෙනවා. එබැවින් ලිංගිකත්වය යනු පුද්ගල අභිමතයේ පරිදි පවතින පුද්ගල ලිංගිකත්වය ලිබරල් වාදයේ ක්‍රියාත්මක කිරීමේ අවශ්‍ය අංගයක් වෙන්ම මෙම ලිබරල් මතවාදයේ ජයග්‍රාහකයද වූවා. තවද මෙම ගමන් මගේ තවමත් සම්පූර්ණයෙන් සිදු කරන මෙති අවසාන පියවර බන්නේ මානව අනන්‍යතාවෙන් මිදීමයි. මෙම මතවාදයට අනුව මනුෂ්‍යත්වයත් අභිමතානුරූපී. මේ කියන්නේ මේ නියෝලිබරල් නව ලිබරල් වාදය සාමූහිකත්වය ඇති වෙන්න දෙන පවුල වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පුරුෂ හා ස්ත්‍රී වශයෙන් වෙන්න පුළුවන්. මොනවා හෝ ඉතුරු වී තිබෙන මානව සමාජයේ ප්‍රගමණයට ඉවහල් වන සාමූහිකත්වය බලගැන්වෙන මිනිස් ශිෂ්ටාචාරය බලගැන්වෙන ඒ කවරකට හෝ පවතින්නට තියෙන හැකියාව නැති කර දැමීම තමයි මේ යුගයේ නව ලිබරල් වාදයේ අවසාන උපාය මාර්ගික ඌමනාව හැටියට මේ දාර්ශනිකයා දකින්නේ. රනිල් වික්‍රමසිංහ මහත්මයා අතේ දෙයාකාර න්‍යාය පත්‍රයක් තියෙනවා. ඔබ දන්නවා මම හිතන්නේ මේ අපේ පාර්ලිමේන්තුවේ මෙහි සිටින ගරු මන්ත්‍රීතුමන්ලා පිළිගන්නවා ඇති මහත කාලීනව ඉතාම වැඩි අනපනත් ප්‍රමාණයක් බොහොම වේගෙන් මම අහගෙනයි ජනාධිපතිවරයා කියනවා තව 67ක් එන්න තියෙනවලු. ඒ කියන්නේ එහෙ හැරිලා මෙහෙ බලනකොට 50ක් එනවා. ඒ කියන්නේ ඒ තරම් වේගෙන් අනපනත් වෙනවා. 75ක් දැනට ගණන්ලා තියෙනවා.
සමත කරලා තියෙනවා. තව 60 ගණක් එන්න නියමිතව තියෙනවා. මෙච්චර වේගෙන් අනපනත්තා වෙන එක මමත් ඔය පාර්ලිමේන්තුවේ දැන් අවුරුදු 20කට වැඩි. මෙච්චර වේගෙන් අනපනත්තා වෙන එක කොච්චර කාලයකවත්. දැන් මේ අනපනත් අතර ඔය LGBT පනත් තියෙනවා. ඒ වගේම දික්ක සාධන වීමට තියෙන නිදහස තව වැඩි දියුණු කරන පනත් තියෙනවා. ඒක පනතක් එන්න නියමිතයි. නෝනායි මහත්තයා රණ්ඩු වුණොත් නෝනා පැමිණිලි කරන්න ඕනෙත් නෑ. මහත්තයා පැමිණිලි කරන්න දුන්නේ මට. මම ඒක දැක්කොත් මම පොලිසියට ගිහිල්ලා මම 119 ගහලා පැමිණිලි කරොත් ඒක ප්‍රමාණවත් අර දෙන්න දික්ක සාධ වෙන්නේ. ඒ කියන්නේ තෙවෙනි පාර්ශ්වයක් කරන පැමිණිල්ලකින් අර දෙන්න දික්ක සාධ කරත හැකි. මට ඕන නම් ඒ නෝනට මොකක් හරි පොටක් පාද ගන්න මම කරන්නේ බොරු පැමිණිල්ලක් දාලා ඒ දෙන්නම දික්ක සාධ කර ගන්න. ඒ කියන්නේ දික්ක සාධයේ සඳහායි තව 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 තියෙන නිදහස වැඩි කර දෙනවා. මං අහගෙන මෑතක මහාචාර්ය නලින්ද සිල්ව අපාතරින් විය වුණා. එතුමා එක අවස්ථාවක එතුමාගේ දේශනාවේ කියන මේ විවාහය කියන්නේ නොගැලපීම් අතර ගැලපීමයි කියලා. නොගැලපීම් අතර ගැලපීමයි කියලා. එතුමාගේ ආදරණීය භාර්යාව ඇතුළු මේ පවුල ගැන මොකක් හරි කරන සාකච්ඡාවකදී කියන්නේ නොගැලපීම් අතර ගැලපීමයි කියලා. දැන් මේකේ නොගැලපීම් තියෙනවා. ඒ හින්දා නොගැලපීම් වලින් ගලවන්න ඕන. ඒකට ඕන කරන නීතිය එනවා. දැන් අර මොහන් සමරනාගේ මැතිතුමා කිව්වේ මේ ඇමරිකා එක්සත් ජනපදයෙන් ඇවිල්ලා තමයි දැන් නීති මොනවද ලංකාවට ඕන කරන නීති අනපනත් මොනවද USAID එකෙන් තමයි තීරණය කරන්නේ. එතකොට එක පැත්තක තියෙනවා අර නව ලිබරල් වාදයට අනුව මානව සමාජයක් හැටියට ශ්‍රී ලාංකික සමාජයේ පැවැත්ම පවුල කියන සාමූහිකත්වය වෙන්න පුළුවන්, ලිංගිකත්වය අනුව ඇති වෙන සාමූහිකත්වය වෙන්න පුළුවන්, ඓතිහාසික සංස්කෘතිකය වෙන්න පුළුවන්. දැන් බෞද්ධ සමාජයට මං හිතන්නේ විශේෂයෙන්ම භික්ෂු වහන්සේට අපේ රටේ ඉතිහාසයන් කවරදාටත් වඩා වැඩි දරුණු ලෙස අභියෝග කන්දරාවකට මුහුණ පාන සිදු වෙලා තියෙන කාලයක් මේ කාලේ. ඒක ඉතාම සංවිධිතව වෙනවා. ඒක භික්ෂු ප්‍රතිරූපධාරීන් ඒ සංඝ සමාජයට එරෙහි මෙහිුමේ කොටස්කාරයෝ හැටියට කටයුතු කරනවා. මම පාර්ලිමේන්තුවේ මේ ගැන එක අවස්ථාවක සඳහන් කරා. සමහර යූටියුබර්ස්ලා ඉන්නවා භික්ෂුන් වහන්සේගේ ප්‍රතිරූපයට හානි කිරීම සඳහාම පවත්වාගෙන යන මතවාදී මෙහෙයුම්කරුවා. ඒ වගේම සමහර දැන් මේ ළඟදී මම අපේ විදේශගත ශ්‍රී ලාංකික අපේ හිතවතුන්ගේ දාන ගෙදරකට සහභාගී වුණා. සමා වෙන මේ හත් දවසේ බණට ඒ ආපු බණට ආපු ස්වාමීන් වහන්සේ කිව්වා මේ මල් පහන් පූජා කරන්න එපා. ඒ කියන්නේ දැන් අපි මේ කාලයක් තිස්සේ අපි පුරුදු වෙලා ඉන්න බෞද්ධ සමහර සිරිත් විරිත් ඒවා අවශ්‍ය නැහැ. දහ ස්වාමීන් වහන්සේ නමක් කියන හින්දා මොකක් කියන්නත් බෑ. දැන් ඔය සමහර භික්ෂු ප්‍රතිරූපධාරීන් ඉන්නවා දැන් බුදුන්ට පහන තියන්න එපා කියලා. බුදුන් වහන්සේට පහන තියන්න එපා. මල් පූජා කරන්න එපා. ගමේ පන්සලට යන්න එපා. ගමේ පන්සලත් සමග තියෙන සම්බන්ධතාවයේ බිඳින භික්ෂු ප්‍රතිරූපධාරීන් ඉන්නවා. ඒවා බොහොම නිදහසේ කෙරෙගෙන. දැන් මම මේ එක පැත්තකින් කියන්නේ මේ විභීෂණ පරිච්ඡේදයේ ඇතුලේ අපේ සමාජයේ තියෙන පැවැත්මට ඓතිහාසිකව හැමදාම උදව් වුණු. මොකද අවුරුදු 450කට ආසන්න කාලයක් යුරෝප ආක්‍රමණිකයාට යටත් වෙලා ඉඳලා ලංකාවේ 100ට අන්තිමට ගණන් කරලා බැලුවම 97ක් හිටියා. සමා වෙන්න 92ක් මගේ මතය හැටියට බෞද්ධ. යුරෝප ආක්‍රමණිකයා අවුරුදු 450කට ආසන්න කාලයක් යටත් කරගෙන ඉඳලා 92ක් ඊට වඩා බොහොම අඩු කාලයක් යටත් කරගත්තු රටවල් 100ක් අන්‍යාගම් කරණයට ලක් වුණා. ලංකාවේ ඉතුරු ඒ බෞද්ධ අනන්‍යතාවයේ මිදිල
වෙනා ආගමකට ගියා නම් ගොඩක් වෙලාවට ඒක වුණේ කතෝලික ආගම. ඒකේ තියෙනවා කතෝලික ආගමේ තියෙනවා පොඩි අර සමස්තය කියන අදහස කතෝලික කියන එකේ අදහස. ඒකේ සාමූහිකත්වය ගැන තියෙනවා. දැන් ඔබ දන්නවා මේ අපි ජීවත් වෙන යුගයේ තුල භික්ෂු සංස්ථාවට භික්ෂු සංස්ථාව කෙරෙහි තියෙන ගෞරවය එහෙම නැත්නම් ගමේ පන්සලත් එක්ක තියෙන බැඳීම භික්ෂුන් වහන්සේ පිළිබඳව තියෙන ගෞරවණීය හැඟීම ඒවා තූ තූ කොට වනසා දමනන්ද මේ මතවාදී මෙහෙයුම් බොහොම බරපතල ලෙස දිගීලි වෙනවා. නිදහසේ ඒවා ක්‍රියාවට නැංවෙනවා. ඒ කියන්නේ අපේ සංස්කෘතික පදනමට ගහගෙන යනවා. ඒවා බලක්පන්න නීති රීති හදනවා වෙනුවට ඒවා අනුබල ගන්නන විදියට රාජපාලනය පවත්වාගෙන යනවා. ඒක පැත්තක්. දැන් බුදුන් වහන්සේ ඉපදුනේ ලංකාවේ කියලා දැන් ලොකු ගෝරියක් මම අහගෙන එක ඒ බුදුන් වහන්සේ ඉපදුනේ ලංකාවේ කියලා විශ්වාස කරන එක කෙනෙක් කියනවා. සමාජ මාධ්‍ය දාලා තිබුණා කමෙන්ටුවක්. එයා කියනවා මිහිඳුගේ පොසොන් සමරන හැටි අපි බලාගනිමු. මිහිඳුගේ පොසොන් සමරන හැටි අපි බලාගනිමු. දැන් ඒ කියන්නේ බුදුන් වහන්සේ ලංකාවේ ඉපදුනේ ලංකාවේ කියලා විශ්වාස කරන අය මිහිඳුගේ පොසොන් කියලා මිහිඳු පොසොන් එකට කියන්නේ. එතකොට දැන් මේ රටේ චිරාත් කාලයක් තිස්සේ තිබුණු ත්‍රිපිටකයට ගහනවා ඒක වැරදි කියනවා. සිද්ධාත් කුමාරයාගේ මව සංක්‍රාන්ති ලිංගිකයෙක් වුණයි කියනවා. ලිංග විපර්යාසයක් වුණයි කියනවා. මේ රටේ අපේ බෞද්ධ සමාජයේ පිළිගත් විශ්වාසයන් ඒ අතරේ මහාවංශය පිළිබඳව සැකසංකා ඇති කරවන මේ සියල්ල බොහොම විධිමත්ව සිදුවේගෙන යනවා. එක පැත්තට ඒකට ඕන කරන නෛතික අනපනත්තික වික්‍රමසිංහ මහත්තයා විභීෂණ නූතන විභීෂණ පෝලිමේ රැගෙනමින් තිබෙනවා ඔය LGBT බලගන්න අනපනත්ද ඇතුළුව. අනිත් පැත්තෙන් මොකද වෙන්නේ? අනිත් පැත්තෙන් ආර්ථික වශයෙන් ඇදවැටිච්ච ලංකාව ගොඩ ගැනීමේ උපාය මාර්ගය හැටියට දැන් අපිට කියනවා ඉන්දියාව ලෝකයේ පස්වෙනි ආර්ථික බලවතා. ඒ පස්වෙනි ආර්ථික බලවතා සමග එකට නැගී සිටින්නට අපි දැන් යමන් කළ යුතුයි. එසේ වුවහොත් පමණයි අපට අපේ ආර්ථික සමෘද්ධිය අත්පත් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා අපි දැන් ඒ දෙසට පියාඹමු කියලා. ඒ අනුව දැන් යෝජනා වෙලා තියෙනවා ආකාර හතකින්. ඒකට කියන්නේ කනෙක්ටිවිටි. ආකාර හතකින් ඉන්දියාව හා ශ්‍රී ලංකාව අන්‍යෝන්‍ය වශයෙන් සම්බන්ධ කරන්න. పూర్වයේ පිනකටනේ අපි අර භූගෝලීය වශයෙන් සම්බන්ධයේ නැතුව පිහිටලා තියෙන ලංකාව పూర్ව පිනකට. කරුමෙකට හරි එහෙම පිහිටලා තිබ්බනම් අද ලංකාව කියලා වෙනම ස්වාධීන රාජ්‍යයක් නැහැ. දැන් හදනවා මන්නාරම දක්වා පාරක් හදලා සාගර රත්නායක මහත්තයා මේ ළඟදී ඉන්දියාවට ගියාගෙන තව සාකච්ඡාත් කරන්න ජනාධිපතිවරයා නියෝජනය කරමින් පාරක් හදලා භෞතික සම්බන්ධතාවය හදන්න. ඒක කනෙක්ටිවිටි එකක්. ඊළඟ එක තමයි තෙල් නලයක් එලන්න. ඒක මාස 3ක් ඇතුළත එලන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ බලශක්තිය අතින් තෙල් පැත්තෙන් ඉන්දියාවට අපිව බද්ධ කරන්න. එතකොට ඒ බලශක්ති කනෙක්ටිවිටි එක. ඊළඟට එනවා විදුලි බලය අතින්. දැන් ඔබ දන්නවා අදානි මහත්තයාට දුන්න අමාත්‍ය මණ්ඩලය අනුමත කරලා මන්නාරමේ සුනිත්‍ය විදුලි බලය නිපදවීමේ ව්‍යාපෘතිය ඔහු ඉන්දියාවේ එක විදුලි ඒකකයක් ඉන්දියානු රජයට දෙන්නේ ඩොලර් 3 නම් 3කට නම් ලංකාවේ එක දෙන්නේ ඩොලර් 14කට. ඒ තරම් අසීමිත
ලාභයක් ඔහු වෙනවා ඒ මගින්. එතකොට විදුලි බලය අතින් අපේ විදුලි බල මණ්ඩලයේ කෑලි 12කට විතර කඩලා ඒක සීසී කඩ කඩලා ඒකේ තියෙන බලය අකර්මණ්‍ය වෙන ආකාරයට ඒක විනාශ කොට දාලා ඒකත් ගිල ගන්න ඉන්දියානු සමාගම් වලල්ලකට ඉඩ හදලා විදුලි බලය අතින් ශ්‍රී ලංකාව ඉන්දියාව අතර සම්බන්ධතාවය හදන්න. ඔබ දන්නවා සිකිමේ කියන රාජ්‍ය ඉන්දියාවේ 22 වෙනි ප්‍රාන්තයක් අද 970 ගණන් වලක උනේ. සිකිමේ එක වෙලාවක තීරණය කරනවා ඉන්දියානු මේ ගැති ප්‍රාන්ත භාවයෙන් ගැලවිලා චීනය සමග ඒකාබද්ධ වෙයි. සිකිමේ පාර්ලිමේන්තුවට පක්ෂ විපක්ෂ ඔක්කොම එකතු වෙලා යෝජනාවක් ගේන්න තීරණය කරනවා. ඉන්දියාව කනෙක්ටිවිටි කරලා තිබ්බ සිකිමේත් ඔය අපිට කරන්න යන කනෙක්ටිවිටි එකට සිකිමේත් අයිති කරගෙන තිබුණා. එකපාරටම ලයිට් ඔෆ් වුණා, තෙල් නලේ වැහුවා, සිකිමේ කලුවර වුණා, යෝජනාව අතුරුදහන් වුණා. අදත් ඒ යෝජනාව අතුරුදහන් වෙච්ච දෙයක් නැහැ. දැන් නේපාලයට එහෙම නේපාලයේ විදුලි බලය උපදවලා ඉන්දියාවට ගෙනහිල්ලා ඉන්දියාව නේපාලයට විදුලිය විකුණනවා. අපි හිතමු උනේ කොහේ හරි අතිරික්තයක් අපේ තියෙනවා නම් අපෙන් ගන්න අඩු ගානට ඉන්දියාව අපට දෙන්නේ වැඩි ගානට. ඒ මිල තීරණය කරන්නේ ඒගොල්ලන්ට ඕන විදියට. ඊළඟ එක තමයි ඉන්දියානු රුපියල ලංකාවේ ව්‍යවහාරික මුදල් ඒකකයක් බවට පත් කිරීම. දැනටම ඩිජිටල් කරන්සි එක හඳුන්වලා දීලා තියෙනවා. ඊළඟට ලංකාව ඇතුලේ සාමාන්‍ය පරිභෝජනයට පාරිභෝගික භාණ්ඩ මිලදී ගැනීමට ඉන්දියානු රුපියල ඒ ඊළඟ කනෙක්ටිවිටි එක තමයි රේගු දෙක ඒකාබද්ධ කරණය කිරීම. මේක රනිල් වික්‍රමසිංහ මහත්මයා ආර්ථික සමුළුවකට ගිය වෙලාවේ යුරෝපීය රටක ඉන්දියානු ව්‍යවසායකයන් අමතලා කරපු කතාවකත් කිව්වා, ප්‍රසිද්ධිය කිව්වා, මාධ්‍යවල පළ වුණා. රේගු අතර සම්බන්ධතාවය සමීපව තව වැඩි දියුණු කරන්න ඕනේ කියලා. රේගු දෙක ඒකාබද්ධ කරණය කිරීම. දැන් ඔබට පේන්නේ නැද්ද එකතකින් රේගු දෙක ඒකාබද්ධ වුණාම දැන් මුල් ජාත්‍යන්තර මුල්‍ය අරමුදල දෙන වට්ටෝරුවට අනුව ලංකාවේ නිෂ්පාදනය දවසින් දවස කඩාබිඳ වැටෙනවා මිසක් දේශීය නිෂ්පාදනයේ බලගැන්වීමක් සිද්ධ වෙන්නේ නැහැ. දැන් ඔය විදුලි බල පද්ධතියට කරන්න යන වැඩෙන් වෙන්නේ ලංකාව කර්මාන්තකරණයේ කවදාකවත් නැගිටින්න පුළුවන් වෙන රටක් බවට පත් වෙන්නේ නැහැ. බලශක්ති පිරිවැය වැඩි නම් යම්කිසි රටක ඒ රටට බෑ ලෝකෙ කිසිම වෙළඳපොළක් එක්ක නිෂ්පාදනයක් දීලා තරම් කරන්න. දැන් විදුලි බලයට කරන්න යන කනෙක්ටිවිටි එකයි විදුලි බල මණ්ඩලයට කරන්න යන විකුණා දැමීමයි දිහා බැලුවම පේනවා බලශක්ති පිරිවැය මේ කලාපේ දැනටත් වැඩිම රට ලංකාව අනාගතෙත් ඊට වඩා වැඩි වෙනවා මිසක් අඩු වෙන තත්වයකට ගෙනියන්න ඉඩ තියන්නේ නැහැ. මොකද අදානිගේ මිල අවුරුදු 10කට තීරණය කරලා ඉවරයි. එතකොට විදුලි බලය, තෙල්, මහා මාර්ග, භෞතික සම්බන්ධතාවය, ඊළඟට මුදල් ඉන්දියානු රුපියල ලංකාවේ ව්‍යවහාරික මුදල් ඒකකයක් බවට පත් කිරීම. මේ ඊට පස්සේ රේගු දෙක ඒකාබද්ධ කරණය කිරීම. එතකොට රේගු දෙක ඒකාබද්ධ කරන්නේ මේ ඔක්කොම කරාට පස්සේ ඉන්දියාව ලංකාව ස්වාධීන රාජ්‍යයක් බවට කොහොමද පත් වෙන්නේ? දැන් මුල්‍යාරම බිත්තරේ ගණන් වැඩි කියලා අපිට පුළු අපේ පාලකයෝ ඉන්දියාවෙන් බිත්තර ගෙනල්ලා කැවුවා වගේ අනාගතයේ අපේ ගොවියගේ නිෂ්පාදන පිරිවැය වැඩි නම් ඇයි ඉතින් වැඩ්බද්ද අලුතෙන් ගැහුවේ ඒවටනේ? මුල්‍යාරම මුදල දෙන බෙහෙතෙන් වෙන්නේ ලංකාවේ දේශීය නිෂ්පාදන පද්ධතිය වැටෙනවා. කෘෂිකාර්මික නිෂ්පාදන පිරිවැය වැඩි වෙනවා. නිෂ්පාදන පිරිවැය වැඩි වෙනකොට ඉන්දියාවේ ගොබියට දෙනවා විදුලි බලය නොමිලේ. ඉන්දියාවේ නිෂ්පාදන පිරිවැය අඩුයි. එතකොට ඉන්දියාවෙන් ගෙනල්ලා කවන එක ලාභයි ලංකාවේ නිෂ්පාදනය කරලා කවන කනවට වඩා? රේගු දෙක ඒකාබද්ධ කරාම රේගු බදුත් ඒවට අදාළව ඕන නැති වෙනවා. එතකොට ලංකාවේ දේශීය නිෂ්පාදන පද්ධතිය සම්පූර්ණ වෙනවා. ඊළඟට මේගොල්ලෝ අස්සම් කරන්න නියමිතව තියෙනවා එට්කා කිවිසුම. මීට කලින් ඕක සීපා නමින් කරලියගත වෙලා තිබුණා. නමුත් ඒක අස්සම් කරන්න
බැරිවුණා ඒ වකවානුවේ මේ රටේ ජාතිකවාදී දේශපාලන බලවේග සහ ඒ ප්‍රගතිශීලී බලවේග කරපු බලපෑමේ ප්‍රතිඵලයක් හැටියට. නමුත් දැන් එක ලේකම්වරයෙක්ට මේ කාර්ය බාර දීලා වේගෙන් ඉන්දියාවට අවශ්‍ය කරන ආකාරයට එට්ක ගිවිසුම සම්පාදනය කරගෙන යනවා. ඒ ගිවිසුම බොහෝ වෙලාවට අපට දැනෙන තීන තොරතුරු අනුව ඉන්දියානු මැතිවරණයට පෙර අත්සන් කිරීමට නියමිතව තිබෙනවා. ඒ ගිවිසුම අත්සන් කරොත් ලංකාවේ රැකියාව වෙළඳ පොළටත් ව්‍යාපාර වලටත් ශ්‍රී ලාංකිකයෙකුට තියෙන අයිතිය හා සමාන අයිතියක් ඉන්දියානුවන්ට ලැබෙනවා. ඒ කියන්නේ ඉන්දියානුවන්ට අවිල මේ සිල්ලර කඩයක් දාගැනීමේ බාධාවක් නැහැ. ශ්‍රී ලාංකිකයන් දැනට කරන ව්‍යාපාර කිරීමේ අවස්ථාව වුන්ට ලැබෙනවා. ශ්‍රී ලාංකිකයන්ට අයිති දැනට තියෙන රැකියා ඔවුන්ට ලැබෙනවා. ශ්‍රී ලාංකික තරුණියෙක් බලාපොරොත්තු වෙනවට වඩා අඩු වැටුපකට වුන් වැඩ කිරීමේ සම්භාවිතාවක් තියෙන නිසා ඔවුන්ට තියෙන ඉල්ලුමත් අනිවාර්යෙන් ඉහළ යනවා. රෝ සංවිධානය සාමාන්‍යයෙන් කියන්නේ ඉන්දියාවේ පස්වෙනි හමුදාව තමයි ජනගහනය කියලා. එතකොට වෙළඳාමටයි රැකියාවලටයි නිදහසේ ඉන්දියානුවන්ට මේක විවෘත වුණාම ඉන්දියානු ජනගහනයෙන් 100.1% ආවත් මොන විදිය තත්ත්වයක් උද්ගත වෙයිද කියලා තමුන්වහන්සේලා අපි කල්පනා කළ යුතු තියෙනවා. මේ බින්න බහි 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 බින්න බහින එක වලක්වන්න අපි කාටවත් පුළුවන් වෙන්නේ නැහැ. ඒ අතර තියෙනවා රාමා ට්‍රේල් කියලා එකක් දැන් හදාගෙන යනවා. අර මට කලින් අපේ ස්වාමීන් වහන්සේ ගැන සඳහන් කළා ස්ථාන 21ක්. ඒ කියන්නේ රාමායනයේ කියන කෘතිය හේ වුණාට රාම සීතා කතන්දරයට අදාළව නමක්වත් තියෙන තැනක් ඉන්දියාවේ නැහැ. මොන කරුමකට හරි ඒකේ නම් ගෑවිච්ච තැන් තියෙන්නේ ලංකාවේ. ඒ තැන් 21ක් කතරගම දේවාලෙත් ඇතුළුව තැන් 21ක් හඳුනගෙන ඩොලර් බිලියන් ඉන්දියානු රුපියල් බිලියන් 50ක් වෙන් කරලා තියෙනවා. ඒවායේ මං හිතන්නේ කෝවිල් හින්දු කෝවිල් හදන්න ඔය උණවටුන ගැන සඳහන් වුණේ ඒ තැන් 21කින් එකක් කතරගම දේවාලය ඇතුළු ඔය ඇල්ල පැත්තේ තියෙන රාවණ ගුහාව ඇතුළු එවැනි ස්ථාන 21ක්. එතකොට අර පාර හැදෙනවා එට්ක ගිවිසුමෙන් බෙලදාමටයි රැකියාවලටයි නිදහස ලැබෙනවා. පාර හැදුනම අර තැන් එයස්සේ තැන් 21ක් රාමා සීතා කතන්දරයට අදාළ රාමායණයට අදාළ තැන් 21ක් බලගන්නවනවා. ඉන්දියානු ඇවිල්ලා තෝසකඩේ මේක දාගන්නවා. අර පාර දිගේ ඉන්දියානු සංචාරකය ඇවිල්ලා ඉන්දියාවේ නැති රාමා සීතා පුරාවෘත්තයට අදාළ තැන් ටිකක් ලංකාවේ බලලා ඒගොල්ලොන්ගේම කඩේකින් තෝසේ පාරකුත් කාලා ඒගොල්ලොන්ගේම රුපියල් වලින් බිලත් ගෙවලා ඒගොල්ලොන්ගේම කඩේකට ඒගොල්ලොන්ගේම බස් එකෙන් ආ ඉන්දියාවට යනවා. අපි හිතනවා සංචාරක ව්‍යාපාරය ප්‍රවර්ධනය වෙනවා කියලා. මේක තේරුම් ගන්න ඕන. ඉන්දියාවේ බලවත් ප්‍රතිපත්ති තීරණ ගන්න අයගේ මතය තමයි දකුණු ආසියාවම ඉන්දියාව විය යුතුයි. සිකිමේ 22 වෙනි ප්‍රාන්තය කරගත්තේ ඒ පදනමට අනුව. එට්ක ගිවිසුම අත්සන් කරොත් ඉතුරු අර පස්වදෑරුම් ඒකාබද්ධ කරන්නේ කනෙක්ටිවිටි එක ක්‍රියාත්මක කරාම විදුලි බල මණ්ඩලය වැනි උපාය මාර්ගික මර්මස්ථාන කෑලි 12කට කඩ ලවුන් අතට ගත්තම ටෙලිකොම් වැනි උපාය මාර්ගික මර්මස්ථාන ඔවුන් අතට සිල්ලර මිලට ගත්තම අදානිලා අතට වෙන්න පුළුවන් වෙනත් ඉන්දියානු ධනපතීන් අතට වෙන්න පුළුවන් මේ රටේ ආර්ථික ප්‍රධාන මර්මස්ථාන ඔවුන් අතට ගත්තම තැන් 21 කුතු රාමායනයට අදාළ පුරාවෘත්තයට අදාළ හදලා ඒකත් බලගන්නවන ගත්තම මේ රට 29 වෙනි ප්‍රාන්තයේ කොලනිය වෙනවා ඇරෙන්න වෙන අත්පත් වෙන ඉරණමක් නම් අපට පේන්නේ නැහැ. දැන් යන්නේ ආර්ථික අර්බුදය යොදාගනු ලබමින් යන්නේ ගෙන යමින් තියෙන්නේ එදෙසට
Dengar mang kaling kipu, ini ni mite Amerika anu tanah apa tu tumiye senit mandeli gie sakat cawe dikino Indo Pacific upaya marga tanu Lanka kian ni bedekat tena. Mite kaling kipu na kod kian military sandhani ada India parasab karuik. Kod kian Indo Pacific kalape Australia, Japan, India, Amerika, igolo military sandhani akha dagin dino. Ibena tu dia kerjaku orang dakunwa siapa NATO? Ini dakunwa siapa NATO? Bet anuah Sri Lanka bagian ni tama bedagat upaya marga ke PHT mati ni tama bedagat stanya. Indo Pacific upaya marga itu anuah Sri Lanka bagian ni tama bedagat stanya ke PHT raja. Itu mereka India abe arah kolonia prante abba bet patkaragat tama Amerika ekset janapa deh pasui. Amutu yang sofa kita sungguh sangkarkan dia akne. Dan kuhumat Rani Wickrem Singh Mahathya gobian tu pudi gini ano. Ar balapatri damu lete si nak kro pudi gini digini ano. Itu berita me. Jana vidhi lete Lankawa kursi karma ante. Kursi karma depart menitu hoel balan natamu nansela. India anu samagam katai ti digital app hacking. Lankawa silumu baga bimpili bandar turut turu pahugi kali ada ni kala. Ia pegat gatta. Kendang India bahasa tu tiennu datt. Lankawa yala maha baga keran puluang. Idam pramane koi disfikke koi pramane de koi koi istana de. Misilu datt un satu tiennu. E kriya bali baru nama ni ledaariat. Rakyat bahasa herla videsh gatuna. Itu Lankawa kursi karma ante bindebatenoa. India anu nispadan apa leter metana paribogi ke ilmu mana wardane we nawa apego biate balapatra idem menu atau oppo tiye nawa body body idan tiko putik bikine nawa mahasamaga ngatad me idang atpat keragangan puluan kamera beno ite passe raja baru hadapu wewul e krusi karmi ke yati talapah sukam Upayogi berana, mei polu we jiwat tu nazar tawa ke abilasian, sandahau nispadan berenu ennebi, krusi karmi kan nispadan berenu ennebi, mahabalabat, samagam bul, krusi karmi kan nispadan berenu. Itu kodak, api adat siye teh tawa, gramiya berjiwat tu enne, gramiya berti ane krusi karmi kan nisp, yati dalap bahasukam balabat nisa, gramiya berti ane yapum marga. Kruskar mereka yapum marga tiernya sa, ini tatkah yang sempurna mena sena kote, gramiya dilindu jania, nagrekara, sankramane menoa, mihi pelpatwa sin bawat patdenoa. Itu kote deng, mekian eka badd kharane, kisi wakuge pratibirodya gin torar, dasaka hatala kade bitra karing. Rohan Vijay Bir sahodara India anu biaptuwa dekila mantru kawa kharali ete ginawam ek bakbanu ye bohodine keka viswasa kale netye ne e madhya jeevamana dakina sakhi notibitri sa ada eka diva kat appa itiri pitata paminna tibena dasmane ete avilla tiyena connectivity naming ada balagen wemin tibena India anu rupiyala meka athule pawichchi karama Regu deka ekabad geram, bahu tikawat parah itu am, biduli balik eh ekat tikak butuk geram, tel nale ehengen ngekot, meera tes sayuri, tierna gani mehakia, tahu dulu dat itu aid. Ite pasya ara siki meet geram agi, tamangge ruko daan dukare patkar gani me pamanah itu aini. E atare tanmai. Budun Nuhan se Lankawa ipudunai kini agen, arhe ipudunai kila kini katya arhe anipatni kini wa Buddha gaya wa ek Hindu kovi lak kila. Hindu antawa adi inut kia ni ek Hindu kovi lak. Itu orang Ramayana itu dalat tenmisi ekat meke hadino. Meke itu le Buddha ada tiennah, Buddha agi viswas yang ke padanamat meke pahara pete pahara yelle bino.
ඔක්කොම වෙන්නේ මේ එකම සැලැස්මක කොටසක්. එකම මහා සැලැස්මක කොටසක් හැටියට මේ ඔක්කොම වෙන්නේ. අන්තිමට අර ටැන් 21 බලන්න ඉන්දියානු එනවා. ඔබ දන්නවා නැගෙනහිර පළාතේ ඓතිහාසික බෞද්ධ සිද්ධස්ථානවලට හිතාමතාම ගිහිල්ලා Hindu දේව රූප තියලා අනවශ්‍ය ආගමික ගැටුම් ඇති කරගන්න පිරිසක් කටයුතු කරමින් ඉන්නවා. ශිව ලිංග තියලා ඒවා ඓතිහාසිකව Hindu පුරාවිද්‍යා ස්ථාන හැටියට හඳුන්වන්න ඔවුන් උත්සාහ කරමින් ඉන්නවා. මේ ඔක්කොම එකම සැලැස්මක කොටසක්. මේක නොතේරුණු නොතේරි මේක වටහා නොගෙන අද කිසිම දේශපාලන බලවේගයක් මේ දිහා බලන්නේ නැහැ. ජනතා විමුක්ති පෙරමුණ කියලා එකක් අද නැහැනේ. අද තියෙන්නේ වෙන මොකක්ද එකක්. ඊළඟට දැයිගොල්ලෝ දැන් මෙච්චර දෙයක් වෙනවා මේ කාලෙකින් පෙළපාලියක් දැක්කේ නැහැ. දැන් මේක කිව්වට පස්සේ පෙළපාලියක් එයි දන්නෙත් නැහැ. මට ආරංචි පෙළපාලියක් එන්න නියමිතයිලු. හැබැයි ඒක නතර කරනවලු මේ ටෙක්නිකල් හන්දියෙන්. හරි හොඳයි ඒගොල්ලෝ ගෝල් පේස් යන්නේ නැහැ. විභීෂණ ඉන්නකොට ගෝල් පේස් යන්නේ නැහැ. පෙළපාලියක් එනවනම් එන්නේ ටෙක්නිකල් හන්දිය දක්වා පමණයි. මේක තමයි පස්සාත් අරගල සමයේ තියෙන හරිම අපූර්ව. නෑවිත් බැරි කමට එනවා පෙළපාලිය හැවිල ටෙක්නිකල් හන්දියෙන් නතර කරනවා. විභීෂණට එච්චර කරදර කරන්නේ නැහැ. LGBT පනත අතේ තියාගෙන ඉන්න මේකත මේකලෝ අද වාම ලිබරල්වාදී. මේක කරුමේ කියන්නේ දක්ෂිණාංශික ලිබරල්වාදීන්ගෙන් විතර නෙවෙයි අද බේරෙන්න වෙලා තියෙන වාම ලිබරල්වාදීන්ගෙන් බේරෙන්න වෙලා තියෙනවා. වාම ලිබරල්වාදීන් දක්ෂිණාංශික ලිබරල්වාදීන්ට වඩා හරිම ඇනයක්. එතකොට ඒගොල්ලෝ අරවට න්‍යායික තර්ක දෙනවා. දක්ෂිණාංශික ලිබරල්වාදීන්ට නැති න්‍යායික තර්ක හදලා දෙනවා. දර්ශනවාද හදලා දෙනවා ඒවට. ඒ නිසා තමුන්වහන්සේට පැහැදිලි දැන් සියලු දෙනා මේ මෙහෙයුමට යන්න ඉඩ දීලා ඔහේ තම තම නැනපමණින් තම තමන්ගේ දේශපාලන වෙන වෙන මාතෘකා කතා කරගෙන යනවා. සජිත් ප්‍රේමදාස මහත්තයා බස් බෙද බෙද යනවා. අනුරු දිසානායක මහත්තයා රට රටවල යනවා. ඊළඟට අනිත් දේශපාලන පක්ෂ ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ මූලස්ථානයේ අල්ලගන්න හතර අතේ කට්ටිය එන කොටා ගන්නවා. කිසිම සජීවී දේශපාලන බලවේගයක් මේ සිද්ධ වෙන මේ මහා මෙහෙයුම දිහා ඇහැක් ඇරලා කටක් ඇරලා කියන්නේ නැතුව ඇහැක් ඇරලා බලන්නේ නැතුව ඒකට නිදහසේ දිගේලි වෙන්න ඉඩ හැරලා වෙන වෙන මාතෘකා අල්ලගෙන කතා පවත්වාගෙන ඉන්නවා. ඉන්දියානු ව්‍යාප්තවාදය ගැන රටට කවුරුත් නොදන්න කාලේ කියා දීපු විජේවීර සහෝදරයාගේ පක්ෂේ කට්ටිය කියනවා අද ඉන්දියාවත් වෙනස් වෙලා අපිත් වෙනස් වෙලා රට ලෝකෙත් වෙනස් වෙලා අද ඒක රැවිය මේ බහුල රැවිය ලෝකයේ තිබ්බ කාලේ වගේ නෙවෙයි දැන් ඒක රැවිය ලෝකයක්. ඒ නිසා දැන් ඒ ඉන්දියාවත් හොඳයි අපිත් හොඳයි කියලා. ඒ තමයි වාම ලිබරල්වාදය. වාම ලිබරල්වාදය තමයි LGBT වලට එහෙම ඕන කරන න්‍යායික තර්කණය හදන්නේ වාම ලිබරල්වාදය. ඒගොල්ලෝ තමයි රැඩිකලුන්. නිරාගමික රැඩිකලුන් හැටියට ඉන්නේ වාම ලිබරල්වාදීන්. බොහෝ වෙලාවට ආගමික විශ්වාසය ආගමික පදනම් වලට පහර පිට පහර දෙන්නේ ඔය වාම ලිබරල්වාදී. ඒ නිසා බොහොම පැහැදිලි අපේ සමාජයේ සාමූහික අනන්‍යතාව බිඳවට්ටන්න සාමූහික අනන්‍යතාවයේ බල ගන්නවන පදනමට පහර පිට පහර දෙන්න ඕන කරන නීති යනපනත් එක පැත්තකින් ගේන ගමන් අනික් පැත්තෙන් ඉතාම සංවිධානාත්මකව ඉන්දියානු 29 වෙනි ප්‍රාන්තයේ බවට පත් කර ගැනීමේ ක්‍රියාන්විතය දිගෙලි වෙගෙන යනවා. දැන් තමුරාස ලහයි දැන් පාරක් හදලා රටවල් දෙකක් අතර ඒ අතරේ හරින් ප්‍රනාන්දු කියනවනේ අපේ ගෝන් තොට පොළවල් ඔක්කොම ටික අපි ඉන්දියාවට දෙනවා.
ගුවන් තොටුපළේ වීසා නිකුත් කිරීමත් ඉන්දියානු සම්භවයක් තියෙන සමාගමකට දෙනවා. හරින් ප්‍රනාන්දු කියන විදියට ගුවන් තොටුපළවල් ඔක්කොම ටික ඉන්දියාවට දෙනවා. වරායවල් වල සමහර අංශත් ඉන්දියාවට දෙනවා. මේ සමස්තය ඔවුන් අතර පත් වුණාට පස්සේ අදටත් ඔවුන් විසුරේ කිරුගේ භූමිකාව රට ඇතුලේ රඟ දක්වන්නේ වෙනත් ආකාරයකට. ඒ කියන්නේ ශ්‍රී ලංකාව ස්වාධීන රාජ්‍යයක් හැටියට එහි පැවැත්ම එතනින් එහාට ඓතිහාසිකව අතුරුදහන් වෙනවා. ඒ අනුතුර තමයි අපි මේ රාම රාවණ සහ විභීෂණ නූතන කතාව කියන කෘතියෙන් පෙන්නලා දෙන්නේ. මුල්්‍ය අරමුදලේ බෙහෙත් වට්ටෝරුව පාර කපන්නේ ඒ අනුතුර දෙසට. මුල්්‍ය අරමුදලේ බෙහෙත් වට්ටෝරුවේ නිෂ්පාදනය කඩාවැටෙනකොට, බලශක්ති පිරිවැය වැඩි කරනකොට, බලශක්ති සුරක්ෂිතතාවය නැති කරනකොට, සියල්ල විකුණන්න උපදෙස් දෙනකොට, විකිණෙන ඒවා මිලදී ගන්න ඉන්දියානු සමාගම් පොරගනකොට, අනෙක් පැත්තෙන් අර කනෙක්ටිවිටි පහ ඒකාබද්ධ කරන පහ පස්වදේරුන් ඒකාබද්ධ කරන්නේ සිද්ධ කරනකොට, කස්ටම් ඒකාබද්ධ කරනකොට, ඉන්දියානු රුපියල විවහාරික මුදල් ඒකකය බවට පත්වනකොට, බලශක්තිය විදුලි බලය තෙල් කියන හැම පැත්තකින්ම ඒකාබද්ධ කරන්නේ වෙනකොට, භෞතිකව ත්‍යාග කරනකොට, විසි නමවැනි ප්‍රාන්තයේ බවට පත්වෙන එක අමුතුවෙන් ආයි සඳහන් කළ යුතු වන්නේ නැහැ. ඒ අතර එට්කා කිවිසු මස්සන් කරලා රැකියාවලටයි වෙළඳාමටයි ඉන්දියානුවන්ට නිදහසේ වාතාවරණය විවෘත කරාම ඉන්දියාවෙන් 100%ක් ඇවිල්ලා මේ රටේ තියෙන රැකියාව සහ වෙළඳාම තමන් අතට ගත්තම ඒ මහා ජනගහනය විසින් මේ රටේ ඉරණම් කතාව කනපිට හරවන එක වලක්වන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒක තමයි අද වික්‍රමසිංහ මහත්තයා නූතන විභීෂණ මගපාදමින් ඉන්න, පාරකපමින් ඉන්න, දිගෑලි කරමින් ඉන්න මේවුම බවට පත් වෙලා තියෙන්නේ. ජනාධිපතිවරණ සිහින දකින කිසිම කෙනෙක් මේ ජනාධිපතිවරණයට පෙර සිදු කිරීමට නියමිත සිදු කරමින් යන මේ මෙහෙයුම ගැන වචනයක් කතා කරන්නේ නැහැ, කටක් අරින්නේ නැහැ. මේ මෙහෙයුම ජනාධිපතිවරණයට පෙර සිදු කර අවසන් වූ පසු ජනාධිපතිලා වෙන්න පුළුවන් රටක් රාජ්‍යයක් හැටියට ශ්‍රී ලංකාව ඉතුරු වෙයි කියලා අපි හිතන්නේ නැහැ. ඒ නිසා මේ අවදානම මේ අනතුරු නිවැරදිව කියවගමු, වටහාගමු, ඒකට විරුද්ධව නැගී සිටිමු. මතවාදීව පමණක් නෙවෙයි හැම ආකාරයකින් ඊට එරෙහිව බලගැන්වීම අත්‍යවශ්‍ය යුගයකයි අපි මේ කාලය ගත කරමින් ඉන්නේ. වික්‍රමසිංහ මහත්තයා එකාතක නව ලිබරල් වාදයේ සමාජයේ සාමූහිකත්වය තූතූ කොට විනාශ කිරීමේ අනපන ටික එකාතක දිගෙලි කරනවා. අනෙක් පැත්තෙන් ඉන්දියානු ප්‍රාන්තයක තත්වයකට ශ්‍රී ලංකාවපත් කිරීම. දැන් ඒවට න්‍යායික සුදුහුණු ගාන විදග්ධියොත් ඉන්නවා. මං අහගෙනයි සමගි ජන බලවේගයේ හර්ෂ කියනවා ඉන්දියාව කියන කුරුල්ල විශාල කුරුල්ලෙක්. ඒ කුරුල්ල අත්තටු ගහලා පියාඹනකොට ඒ යටින් අපිටත් පියාඹන්න ගියාම අපිට හුලම් පාර අඩුවේ දැනෙන්නේ. අපිට එතකොට අපිටත් ලේසිලු ඒ කුරුල්ලට පිටි ඒ කුරුල්ලගේ පියාපත් වලට යටින් පියාඹන්න. ඒතර අපිට එන හුලම් පීඩනේ අඩු වෙනවලු. එහෙම ලෝකේ රටවල් දිනු වෙනවා තිනවා. ඒගොල්ලෝ බලන් ඉන්නත් එතකොට එහෙම පියාඹන්න. දවස් අජිත් මහත්තයා බෙද බෙද යන්නේ මේ ඩිමෝ බස්නේ. මං කර්මාන්ත ඇමති කාලේ ඩිමෝ එකේ මහතුර මාව හම්බෙන්න ඇවිල්ලා කිව්වා ඒගොල්ලෝ ඉස්කෝල වලට විකුණන්න බලාගෙන හදපු බස් බර ගොඩක් තිබ්බා. කාපාට බස්. ඒකේ මොනවා හරි තාක්ෂණික ප්‍රශ්නයක් නිසා මේක ගත්තේ නැහැ. ඒ ඩිමෝ එකේ ප්‍රධානීන් ඇවිල්ලා මට යෝජනා කරා ඉස්කෝල වල ආදි ශිෂ්‍ය සංගම් වලට ගෙවීමේ පදනමට විකුණන්න මේක උදව් කරන්න කියලා. ආදි ශිෂ්‍ය සංගම් වලට ඔච්චර සල්ලියක් ඇත්තේ නැති හින්දා මම ඒකට එච්චර උනන්දු වෙන්නේ නැහැ. ඉතින්
මට යෝජනා කරේ ආදිශීෂ සංගම් වලට මුදල දෙන්න. සජිත් මහත්තයා ඒ බස් ටික දැන් නිකන් දීගෙන යනවා. එතකොට එයා නිකන් දෙන්නේ. ඒක එහෙම එනම් එනම් මට එහෙනම් ඒ කාලේ මටත් කියන්න බෑ මේ බස් ටික අරන් බෙදන්න කියලා. එයා නිකන් බෙදනවා. ඒ කියන්නේ එයාට ඒක නිකන් දෙනවා. නිකන් දෙන්නේ නිකන් නෙවෙයිනේ. නිකන් දෙන්නේ නිකන් නෙවෙයි. ඒ නිසා මේ තමයි අපි මුහුණ දෙන අපේ යුගයේ වඩාම බිහිසුණු පාවාදීම සිදුවෙමින් තිබෙන කාල පරිච්ඡේදය. මේක නොදැක්කාසේ සිටීම, මේ අවදානම පිළිබඳ කතිකාවක් බල නොගැන්වීම, මේ අනතුර මම දැක්ක මහාචාර්ය නලින්ද සිල්ලා මැතිතුමා අවසාන වශයෙන් එතුමා ගුණදාස සමරසේකර ශූරින්ගේ සමරුවකට එතුමාගේ ගුණානුස්මරණ දේශනය කර දවසේ එතුමා බොහොම පැහැදිලිව කිව්වා ඉන්දියාවත් එක්ක තමයි මීළඟ තර්ජනය මීළඟ අභියෝගය අපිට මුහුණ දෙන්න වෙන්නේ කියලා. ඉන්දියාවද නේපාලයට ස්වාධීන රාජ්‍යයක් හැටියට නැගිටින්න ඉන්දියාව ඉඩ දීලා නැහැ. ඉන්දියාවේ පාර්ලිමේන්තුවේ අර ලංකාවත් තියෙන සිටියම ඇති වුණේ නිකන් නෙවෙයි අශෝක අධිරාජයාගේ කාලේ මතක් කරන්න නෙවෙයි. ඔය තැන් 21ක් හදලා රාමරාවණ කතන්දරේ බල ගන්නවන්නේ නිකන් නෙවෙයි. ඒ Hindu පුරාවෘත්තයට අදාළ ශ්‍රී ලංකාව තමන්ගේ යායබ්බවට පත් කර ගැනීමට හිතන්නේ නිකන් නෙවෙයි. නැගෙනහිර පළාතේ බෞද්ධ සිද්ධස්ථානවල පුරාවිද්‍යා ස්ථානවල ශිවලිංග දීලා තියලා ඒවා Hindu ස්ථාන හැටියට පෙන්වන්න උත්සාහ කරන්නේ නිකන් නෙවෙයි. ඔබ දන්නවා RSS කියන සංවිධානයක් තියෙනවා ඉන්දියාවේ. BJP කියන්නේ RSS එකේ දේශපාලන සංවිධානය. RSS කියන්නේ Hindu අන්තවාදී සංවිධානයක්. අද RSS එකේ අය උතුරහා නැගෙනහිර පළාත් තුළ ක්‍රියාත්මකයි. ලංකාවේ ඇතුළත් ක්‍රියාත්මකයි. ඒකේ දේශපාලනංශය තමයි BJP කියන්නේ. RSS එකේ ඉලක්කය තමයි පකිස්තානයත් ඇතුළත් මුළු දකුණු ආසියාවම මහා භාරතය නිර්මාණය කරගෙන ඒ අනිකුත් ස්වාධීන රාජ්‍යයන් සියල්ල තමන්ගේ අනසක යටතේ පවතින ප්‍රාන්ත කොළනි බවට පත් කර ගැනීම. ඒක තමයි අවසාන නැවතුම්පල. ඒ ඉලක්කය දෙසට තමයි ඔවුන් ගමන් කරන්නේ. දැන් මේ ආර්ථික වශයෙන් හතර ගාතෙන් ඇදවත්තලා තියෙන වෙලාවේ ඉන්දියාව හිතනවා ඒක කරන්න දැන් ලංකාවට අදාළව ඒක කරන්න තියෙන සුදුසුම වෙලාව හැටියට. එක පැත්තකින් නව ලිබරල්වාදයට අදාළ සාමූහිකත්වය ඉතුරු වෙලා තියෙන කොතනක කරි අපේ සමාජයේ ඒක විනාශ කිරීමේ නීති ටික බලගන්නනවා. අනෙක් පැත්තෙන් ඉන්දියානු 29 වෙනි ප්‍රාන්තයේ බවට පත් කිරීමේ මෙහෙයුම දිගෙලි වෙනවා. ඒ නිසා විභීෂණගේ පාලනයට එරෙහි ගාලු මූදර අරගලයක් හීනින්වත් දකින්න නැති වෙනවා. ද විභීෂණ රනිල් වික්‍රමසිංහ මහත්තයා ආවට පස්සේ දැන් ඒ අරගලකාරයෝ එහෙම නැහනේ. USAID එකෙන් දැන් දෙන්නේ වෙන වෙන මත බල ගන්නවන්න සල්ලි දෙනවා මිසක් නීතිඥ සංගමයට දූෂණ විරෝධී නීති හදන්න සල්ලි දෙනවා මිසක්. දැන් නීතිඥ සංගමේ නීතිඥවරු අරගලයේදී කොච්චර කාර්යභාරයක් ඉටු කරාද? නීති ආධිපත්‍ය බිඳවට්ටන්න උන් කොච්චර සහයෝගයක් ලබා දුන්නාද? ඒවා පිටිපස්සේ USAID එකේ මුදල් නොතිබුණා කියලා කියන්න පුළුවන් කාටද? මයිදාන් අරගලය යුක්‍රේනයට ගෙනාවේ විනාශකාරී යුද්ධයක් වගේම තමයි පශ්චාත් ගාලු මෝදර සමය ලංකාවට ගෙනල්ලා තින්නේ ඒ හා සමාන විනාශකාරී ඉරණමක්. අද අවශ්‍ය වෙලා තියෙනවා ඒ පශ්චාත් අරගල සමය විසින් නිර්මාණය කොට දී තිබෙන දිගේලි කර දී තිබෙන. දැන් ඔබ දන්නවා හොඳටම ඉන්දියාව තමයි මිලින්ද මොරගොඩ ලව්ව කිව්වේ රුපියල පා කරන්න කියලා ගෝඨාභය රාජපක්ෂට.
ගෝඨාභය රාජපක්ෂ වෙල හිටපු මහා බැංකු අධිපති කටාරවල හිටියේ කටාරවලට කතා කරලා ගින්නගෙන මුදල් මණ්ඩලේ රැස් කරලා රුපියල සරුංගලේ නූල කැඩුවා වගේ පා කරා. ඩොලරයට සාපේක්ෂව රුපියල් 200ක ගානක තිබිච්ච රුපියල එක රැයින් 3-400 බවට පත් වුණා. එක රැයින් රුපියල් වලින් ණය බර වැඩි වුණා. රුපියලේ රුපියල බංකොලොත් කරන තරමට තමයි ඉන්දියානු රුපියල මෙතනට ඇතුල් වීමේ ඉඩ පාදන්නේ. මිලින්ද මොරගොඩේ කොන්ත්‍රාත්තුව නිවැරදි වීටු කළා. ඔහුට බාර දුන්නු කොන්ත්‍රාත්තුව. ගෝඨාභය රාජපක්ෂ මිලින්ද මොරගොඩගේ උපදේශය අරගෙන ඊළඟට ඇහුවේ කවුද? කුමාරස්වාමි මහත්තයාගෙන්, ආචාර්ය කුමාරස්වාමි මහත්තයාගෙන් මේක කරොත් හරි නේද කියලා. උන්නැහත් ඉන්දියානු පිල්ලියක්. ඒ නිසා උන්නැහත් කිව්වා ඔහු ඕක තමයි කරන්න තියෙන හොඳම දේ කියලා. එනිසා තමුන්වහන්සේලා තේරුම් ගන්න, මුල්්‍යාර මුදලේ බෙහෙත් වට්ටෝරුව විසින් මේ රටේ දේශීය නිෂ්පාදන පද්ධතිය බිඳවට්ටනවා. කෘෂිකර්මාන්තය ඇතුළුව එමගින් අපේ වෙළඳපොළේ වෙනත් නිෂ්පාදනවලට වෙළඳපොළ විවෘත වෙනවා. එක්ක කිවිසු මස්සන් කරාම රැකියාව සහ වෙළඳාමට ඉන්දියානුවන්ට එන්න තියෙන ඉඩකඩ විවෘත වෙනවා. එමගින් රේගු දෙක ඒකාබද්ධ කරාම ඉන්දියානු නිෂ්පාදන බාධ රේගු බදු වලින් තොරව ලංකාවේ වෙළඳපොළට ඇතුල් වීමේ හැකියාව උපද්දවා ගන්නවා. කනෙක්ටිවිටි නමින් දැන් මෑතක ඉඳන් බලන්නකෝ. මම කියන්නේ ඒ ගායක ගායිකාවන්ගේ දක්ෂතාවයක් නැහැ කියලා වරදවා තේරුම් ගන්න එපා. කවුද අපේ අර මැණිකේ මගේ හිතේ ගීතේ කියපු ගායකාව එක පාටි ඉන්දියාවේ සෑහෙන වෛරල් වුණා. මම එයාගේ දක්ෂතාවයට අවමන් කරනවා නෙවෙයි. ඊට පස්සේ බලන්න යාපනයේ තව කවුද අපේ තව ගායකයෙක්, තරුණ ගායකයෙක් මොකද්ද අර එයා ගිහිල්ලා දකුණු ඉන්දියාවේ චිත්‍රපටයක භාෂා දෙකකින් ගීතයක් ගායනා කරා. ඊළඟට යාපනයේ දියණියක් ඉන්දියාවේ රියලිටි ෂෝ එකක මං හිතන්නේ පළවෙනි අද කොහෙද වුණා. ඊළඟට අපේ අර කාංචනා කියන ගායිකාව ගායනා කරන ගීතය එහේ කේරළේ පැත්තේ දියණියක්, පුංචි දියණියක් ඒ ගීතය ගායනා කරලා එහේ රියලිටි ෂෝ එකකින් පළවෙනි අද කොහෙද වුණා. ඊට පස්සේ වතුකරේ අපේ දෙමළ තව දුවක් එහේ රියලිටි ෂෝ ඉන්දියාවේ රියලිටි ෂෝ එකකට ගිහිල්ලා ඒත් මං හිතන්නේ පළවෙනි 10 අතරට වගේ ආවා. දැන් අපිට පේනවා දැන් අපිට අමුතු කනෙක්ටිවිටි එකකුත් පේනවා. පුද්ගල කනෙක්ටිවිටි එකකුත් පේනවා. ඒ කියන්නේ දැන් අපිට හරි දැන් ලංකාවේ දැන් අර ගායකයාගේ දැන් මීට කලින් කවදාකවත් අපි මෙහෙම දේවල් අහලා නැහැ නේ. ඉන්දියාවේ සංස්කෘතික වෙළඳපොළ ඇතුළත ලංකාවේ නිර්මාණ කරුවන්ට මීට කලින් කවදාකවත් එහෙම අවතීර්ණ වෙන්න ඉඩ ලැබිලා නැහැ නේ. මීට කලින් නිර්මාණකාරයෝ කියලා જાතියක් හිටියේ නැහැ නෙවෙයි නේ හිටියන්නේ. එහෙම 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 ඉඩක් මීට කලින් විවෘත වෙලා නැහැ නේ. දැන් මේ මාස කිහිපයක් ඇතුළත පොලිමේ මේ වගේ දේවල් වෙන්න පටන් අරන් තියෙනවා. කෙනෙකුට කියන්න පුළුවන් ඒ ගායක ගායිකාවන්ගේ දක්ෂතාවය අනුව එක වෙන්නේ නැති කියලා. නමුත් ඒක එහෙම එහෙම හිතුවයි කියලා වරදක් නැහැ. හැබැයි මේ කෙටි කාලයක් ඇතුළත මෙච්චර ප්‍රමාණයක් මෙහෙම වෙන්නේ කොහොමද කියලා ඕනනම් කෙනෙකුට කල්පනා කරලා බලන්න පුළුවන්. ඒ නිසා මේ අනතුර ගැන කතා නොකර ලංකාවේ දේශපාලන බලය තමන් අතට දෙන්න කියලා කවුරු හරි කියනවා නම් ඔහු මේ අනතුරට අත්වල් ගායනා සපයන්නෙක් මිසක් මේ අනතුර දිගෙලි කරන්න රහස්සින් එකගතාවයක ඉන්න කෙනෙක් මිසක් වෙන කෙනෙක් නෙවෙයි. මේ පාවා දීමට එරෙහිව වචනයක් හෝ කතා නොකර ලංකාවේ රාජ්‍ය බලය තමන්ට ලබා දෙන්න කියලා කවුරු හරි කියනවා නම් ඒ ඉතුරු ටික මං කරන්නම් කියලා මේ ව්‍යාපෘතියට එකග වෙච්ච කෙනෙක් මිසක් වෙන කෙනෙක් නෙවෙයි. ඒ නිසා තමයි අපි කී හිතන්නේ දැන් බලන්න දැන් එක පැත්තකින් බුදුන් වහන්සේ ලංකාවේ පුදුනා කියලා කට්ටියක් කියනකොට අරහෙ කියනවා බුද්ධ ගයාව Hindu දේවාලයක් කියලා. ඒක දේවාලයක් කරගන්නවා, Hindu දේවාලයක් කරගන්නවා. ඊට පස්සේ මෙහි බුදුන් පොසොන් එකට වෛර කරන බෞද්ධයෝ ටිකක් නිර්මාණය කරගන්නවා. මිහිඳුගේ පොසොන් එකට දෙන්නම් බැටේ කියලා
බෞද්ධය බෞද්ධය අතර ගැටුම් නිර්මාණය කරනවා. සමාජයේ සීසී කඩ බෙදෙනවා. අවුරුදු 450 යුරෝප ආක්‍රමණය කියා අත්පත් කරගෙන ඉඳලත් අපේ සමාජය තමයි සීසී කඩ බෙදන්න බැරි වුණේ. ඒ බෙදන්න බැරි වෙච්ච සමාජය තමයි අද සීසී කඩ බෙදමින් ඉන්නේ. බෙදන්න බැරි වෙච්ච බෞද්ධයව තමයි අද සීසී කඩ බෙදමින් ඉන්නේ. ඒක අවුරුදු 450ක් කරන්න බැරි වෙච්ච වැඩක්. අද ඒක කරමින් ඉන්නවා. මේ එක සමස්ත මෙහෙයුමක එක එක කොටස් මිසක් මේව වෙන වෙනම තනි තනි කෑලි හැටියට දැක්කොත් අපි වැඩේ වරද්ද ගත්ත වෙනවා. ඒ නිසාම අපි විශ්වාස කරනවා මේ කෘතිය අපි ජනගත කරන්නේ වෙන දෙයක් වෙනුවෙන් නෙවෙයි, මෙන්න මේ දෙපැත්තකින් එන අවධානම. එක පැත්තකින් නව ලිබරල්වාදී ව්‍යාපෘතිය බලගන්වීම මගින් එන අවධානම, සමාජයේ සීසී කඩ බෙදා වෙන් කර දැමීමේ අවධානම, අනික් පැත්තෙන් කනෙක්ටිවිටි නමින් එන ඉන්දියානු කොලනිය බවට ශ්‍රී ලංකා රාජ්‍ය පත් කිරීමේ අවධානම, එමගින් ඉන්දු පැසිෆික් උපාය මාර්ගයේ කොට් එකේ කොට් කියන දකුණු ආසියාවේ නේටෝවේ දකුණු ආසියාවේ මිලිටරි සංධානයේ ගොදුරු බිමක් බවට ශ්‍රී ලංකාව පරිවර්තනය කිරීමේ අන්තරාය සහ අවධානම ගැන ජාතිය අවධානය යොමු කිරීම අපේ වගකීමක් කියලා අපි විශ්වාස කරනවා. බ්‍රික්ස් එකේ ඉන්දියාව ආර්ථිකමය අතින් රුසියාව හා චීනය සමග සංධානයක හිටියට මිලිටරි සංධානයේ ඉන්නේ ඇමරිකා එක්සත් ජනපදයක. ඒ නිසා තමයි ඊශ්‍රායලයේ පලස්තීනයට අලුත් වටයකින් පහර දෙනකොටම ඔවුන් ඊශ්‍රායලයේ පැත්ත ගත්තේ කිසිම විවාදයක්කින් තොරව මුල් අවස්ථාවේදී. ඒ නිසා ඇමරිකානු උපාය මාර්ගයේ වුණත් අද ලංකාවට අදාළව දිගෙලි වෙන්නේ ඉන්දියානු උපාය මාර්ගයත් එක්ක ගැට ගහලා. ඉන්දියානු උපාය මාර්ගික උමනාවත් එක්ක අඹරබල තමයි ඇමරිකානු උපාය මාර්ගයේ ගැට ලංකාවට අදාළව දිගෙලි වෙන්නේ. ඒ නිසා මේක තේරුම් නොගත්තොත් මේක තේරුම් අරගෙන අවබේ අවධානමෙන් ලාංකීය රාජ්‍ය නිදහස් කර ගැනීම සඳහා ගත හැකි සෑම පියවරක්ම නොගත්තොත් මේ ස්වාධීන ස්වෛරී රාජ්‍යයක් හැටියට ශ්‍රී ලංකාවට උරුම වෙච්ච අනන්‍යතාව අහිමි වෙන්න ඉඩදී බලා සිටින අවාසනාවන්ත පරම්පරාවේ මිනිසුන් බවට අපි පත්වෙන එක වළක්වන්න බෑ. ඒ තරම් අවමානයක් ජීවත්ව සිටින මිනිස්සුකට ලාංකිකයෙකුට තවත් ඇත්තේ නැහැ. තමන් උපන් බිම, තමන් උපන් රාජ්‍ය, තමාගේ දැස් ඉදිරිපිට ඒ රාජ්‍ය ස්වෛරීත්වය ස්වාධීනත්වය ඒ රාජ්‍ය සාමූහික පැවැත්ම අහිමි වෙනවා දැක දැක මැරෙන්න සිද්ධ වෙනවා නම් කිසියම් පරම්පරාවකට ඒ තරම් අවාසනාවන්ත පරම්පරාවක් මං හිතනවා වෙනත් කොහෙවත් ඇත්තේ නැහැ කියලා. ඒ නිසා පශ්චාත් අරගල සමය යුක්‍රේනයට ගෙනාවේ යුද්ධයක්, පශ්චාත් ගාලු මුදුර අරගල සමය ලංකාවට ගෙනල්ලා තියෙන්නේ එහි ස්වාධීන ස්වෛරී රාජ්‍යයක හැටියට පැවැත්මේ අවසානය කරා රැගෙන යාමක්. මෙන්න මේ අවමංගල පෙරහැරේ ගෙන යමින් තිබෙන රාජ්‍ය ස්වෛරී පැවැත්ම මරා දැමමින්, ස්වෛරීත්වය බිලිග දැමමින් අවමංගල පෙරහැරේ ගෙන යමින් තිබෙන රාජ්‍ය යවමංගල පෙරහැරෙන් මුදුරාගෙන නැවතයට පණදී බලගැන්වීමේ යුතුකම හා වගකීම අප ඉදිරිපිට බිහිකොට තිබෙනවා. ඓතිහාසිකව ඒ වගකීමට උර දීම කරහරිනවනම් අපි ඒ තරම් පාවාදීමක්, ඒ තරම් ද්‍රෝහිවීමක්, තමන් උපන් රාජ්‍යයට ඒ තරම් ද්‍රෝහිවීමක් තවත් ඇත්තේ නැහැ කියලා අපි තදින් විශ්වාස කරනවා. ඒ නිසායි අපි මේ කෘතිය බිහිකලේ. අපි ඔබට ආරාධනා කරනවා මේ කෘතියේ තිබෙන අදහස් ජනගත කරමු. මේ රටේ ජාතිකවාදී දේශමාමක දේශපාලන බලවේග බලගන්නමු. ඉනි ආරගලයේ විසින් නිර්මාණය කරනු ලැබූ විභීෂණ සමය නිමා කරමු. වික්‍රමසිංහ වේශයෙන් ක්‍රියාත්මක විභීෂණ සමය නිමා කරමු. නිමා කොට තවත්
එවැනිම සමයකට පාර කපනවා වෙනුවට ශ්‍රී ලංකා රාජ්‍ය බලගන්වන ශ්‍රී ලංකා රාජ්‍ය ස්වෛරීත්වය බලගන්වන ශ්‍රී ලංකා රාජ්‍ය බෙලහීන කිරීමේ ගමන් මගෙන් අවමංගල පෙරහැරෙන් එළියට ඇද ගැනීමට සමත් වන දේශපාලන පරිවර්තනයකට යොමු කිරීම සඳහා පෙළගැහෙමු ඒ සඳහා ඔබ සැමට ආරාධනා කරමින් ඔබ සියලු දෙනාට මේ සඳහා ශක්තිය හා ධෛර්ය යෝධ බල යෝධ වීර ලැබේවා කියා ප්‍රාර්ථනා කරමින් මගේ වචන සල්ප අවසන් කරනවා සියලු දෙනාටම ජය වේවා We lead the web news.